එකොම් මේක ශ්‍රේ වලගොන සුවාද මම මාස කොනි මේ සෝෂල් මීඩියා ගේ මිසාලක මීහෙක්ගේ අබුරා බෙහොනි මිසාලක දැන් ඒ කන් එබදේ හැම එතන් හාස් බයක වගුතුන් ෆිතුරුගේ එබදේ මිකන් අලගොන හීවැනි එන කීනත්ව එන මාෆන් එදේනි අලගොන මිදේතරෙන් වීගොතෙන් හැම දන්නවා දාන ප්‍රෝග්‍රෑම් නිමම කර එංගේ තෝ මිදේතරෙන් කොම්මස් අස්ලිෆා අහමද් කියා අංගෙන ගොතෙන් අලගොන බේ නම්බර් සම කියාල එංගේ තෝ අස්ලිෆා අහමද් කියා අංගෙන ගො අලගොන බංගුරා බෝකම තුහමතුකෝ එතන් හාස් බය කුරුම අලගොන Facebook page උග comment එක ගොතු එන comment කුරි බංගුරා බුයිකම තුහමතුකෝෆා වාකි එතන් හාස් බය කුරිමති එන් කොම්මේකස් අලගොන කි ආමගොතෙක් ගමි මීහුන මේ රෙස්පොන්ස් කරා මියනෝ ඉදු අලගොන හිතන් එරි මීනේ වානේ මේ කමුග මිහා ෆාලුකම් බොඩ ගොතෙක් මේ තුහමත් කුරීම ජවාබෙත් දෙන් දැන් අලගොන බුනේ ගන්න දුහාකස් බංගුරා දෙන්න බොම හයාතුක දුහාකස් කයි තවබා වාෂ දැන් කොම්මේකස් මිකම හිඟාමි දී දැන් ඒගේ දෙදුවේ වරෆම් මේන අලගොන ප්‍රයිවට් කො මෙසෙන්ජර් එකෙන් වහකිමි මෙසේජ් මි කුරණි එන කුරණු කන්තන් එන වහකි දෙරවෙජ්ජේ වහ එක එංගිජ්ජේ දැන් මාෆස් එදනෝ දැන් හෙන්නමස් අලගොන එන කාරි මි බුණනි මියාරෝ මි අස්ලිෆා අලගොනගේ බොලුග මි බංගුරා බුයිකමගේ තුහමත් එළුවි එතන් හාස් බේග කුරිමතිගේ එනමස් අලගොන ප්‍රයිවට් කො මෙසේජ් කො ෆේති මාෆත් යදනි එම තීකන් කීනේ තීන් කුරියක් ගෙන්දේ වේනි අලගොන ෂේ සමීරා මිස්වාද හම අමාස් කොල්ලම් බේනවනි මිසාලක social media ga mikotan etan has be kurimati eta lakke be kurimati ga miya aburu katla private ko egota message ko fono te wa ki en amillen egota wa ki ena gula dafa ehen ekan kurima eti fudigen daane ya sharu egoto adani sharu egoto ekan nufude ne egota gashi ei hagetu ga mihunge wahake egota dekon goso en mihunge aburalli be huturu ena fubadda denje mane ki ene viwara ko ekan fubadda din matta ka mase kurje එම ෆිගුල් මර මිදාල ෆා විසක් මිහ කමද ගේබුන ෆාකම් ගානේ මිහ ගාම්ගේ ඒන කාතු මාපන් එක්ක රීබ බුනි තනෙක් ගනොත ඒ බයිගේ ගාතුක එකන් ඒ ගොත එකම නුකම් සෙන බයන් කුත් මෙසෙජ් එලියන් ගාම්ගොත ඒගොතු සොබ් මේ අනේ මේ මාෆුගෙන් තනි ඒ මාස්ත උසුල ගොතුම් බලාෆියාම මේ හම ඒ වරුගේ පබ්ලික් එක ගානෙන් බලාෆියාම එකම කි දොගෙක් කම් ගොත එකම් ඒ ගොත හිඟා කම නුකම් බයන් කුරුම් ඒ එමිහ කල්ලිබුණු ගෙල්ලුමුගේ බදල් එකන් නගල ඒන එකන් ගොස්සවල් ලිබුණු අබුරංගෙරි හුතුරු සාෆ් කොත් දිනුමකි එයි හගියතු එෆරාතු කුරන්චි එරකම එන පුරොන එම බොඩක් එහෙම ආවන ගමු කරතුක ඒ මග එම් මගේ කුරන්චි දෙ මිසාලක මේක මෙ නුක්තා කි මෙහර අයිලි රමේස් විසාති ගෙස්සේ Facebook ස්ටේටස් එක යස අයිලි රමේස් ගේ Facebook එක බොල එල්ලක වර්ගිය අයිලි රමේස් ගේ Facebook ස්ටේටස් එක කමෙන්ට් කරේ බේෆුලක් ගේ FB page වල දාන විහිමි උමස් දෙමජෙක් මානේ කි මිසාලක මවුදෝග කිමන්ඩස් ඔන් Facebook पर जाले पुज सेसा मगस में फुदे ए मावड क पुकरतु बर मुरक्का तिरि कम निगत निकम कद कं पुरुम किने बर आदा कम को त निकम के पुर एम मी बेफुला गे ए फद कम हिंगा फेकम गवानम नम विहास पडकं एति फाल कुरुं आम कुरुं ඒකන් හිඟාපති එකට නුංකම් පුණු එයි හංගිතුක එකම خلاص වෙන්නේ මරගල කොට කිදෙන් මාෆ එදිචිකම ගෝනම අදී රමේෂ් ආවොඩ එඩෙන් මාෆ දෙබ්බු ඉතින් එනිය පුරකම එනිය කදතු අල්ලාහ් සුබ්හානහු තාලා මිහක මාෆ දීල් කම ගවානම එනියගේ මති එනියගේ දරජේ කලාගේ මතිරි කුර්බාන එදෙන් අදී ඒ ෆරාතකුම ස්කෝගතේ සෙකම රංගලම ඛියාර පුරිකම වල බෙදෙවනි රංගල පුරම් මානකි බේන වෙන්කො බෙදෙවනි වාගේ කේසෙල්ම उम्मीद है कि एक हासिल हो गया शुक्रिया बहुत शुक्रिया अंगे जज़ाकुमुल्लाह खैर ने हम आलगुना हम प्रोग्राम जारी हैं अजलीफा अहमद माफ को फेंगे तो